හෙලෝ බං, ඔවුන් එකෙන් අත ගහන්න යන්නේ අපි කවුරුත් දන්නවද නැද්ද දන්නේ නෑ. මං දන්න ගේම් එකක් කියන්නේ ඉතින් දැන් ඒක ඕන එක්කෙනෙක් දන්නවනේ බං. මං අස් තමයි ගහන්න යන්නේ. සුපිරි ගේම් එක සුපිරියට ඇඟ එහෙම හදාගෙන ඉන්නේ. බලපන්කෝ ලෙජන්ඩරි කියලා ඉන්න මං බං. මේකට දැන් පටන් ගන්නවා බං, පැය ගාණක් තිස්සේ ඉඳන් පටන් ගන්න යද්දි එක අයින් වෙනවා නැත්තම් එකෙක් එනවා. එපා වෙලා බං තියෙන්නේ. දැන් අපි පටන් ගන්නකම් එමු බං. ඕන් තාම පටන් ගත්තේ නම් නෑ බං, එපාම වෙලා තියෙන්නේ. අන්න දැන් පටන් ගන්න තමයි යන්නේ. 3 2 1 ඕන් දැන් පටන් ගත්තා. අමං අස් දන්නවනේ ඉතින් අමං අස්. නෑ නෑ කවුරු වෙයිද බං? තම්නේල් එකෙන් දැක්කනේ කවුද වෙන්නේ කියලා ඉතින් නේ බං. උණ්ඩ කවුද? ක්‍රූමේට් කෙනෙක් වෙන්නේ. හැබැයි රෝල් එක වෙන්නේ සයන්ටිස්ට් බං. ගැම්මටම ගේම් එක, සුපිරිම ගේම් එක. උඹලත් දාගෙන ගහලා බලපන්, ආසම හිතෙනවා අනිවාර්යෙන් උඹලත් ගහනවා බං. ඕන් දැන් මං යනවා කෙලින්ම පෙට්‍රල් ගහන්න යන්නේ. ඕන් පෙට්‍රල් ටික ඔක්කොම ගන්න ඕන ඔහොම. ඊට පස්සේ දැන් යන්න ඕන උඩට බං. කොහෙද කියලා දන්නේ නෑ මං මේ හුඟ කාලෙකින් ගහන්නේ බං. සුපිරි ගේම් එකක් කොහොම හරි ඈ. උඩට ගිහිල්ලා ඕන් ඕකට පෙට්‍රල් පුරවන්න ඕන එන්ජින් එකට. අප එන්ජින් කියලා බං කියන්නේ මට දැන් මතක් වුණා. අප එන්ජින් එකට ගහලා ඉවරලා ආයෙ ගිහිල්ලා යට ලෝ එන්ජින් එකටත් ගහන්න ඕන. ඔතනින් දැන් ආයෙ පෙට්‍රල් ගනින් අපි. ගනින් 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 ගනින්. මොන හුත්තද මේ? ඒවා ගත්තේ මොකටද? බෑ බෑ what the fuck? ඔන්න ගත්තා මීටින් එකක්. ඇයි දන්නේ නෑ මොකෙක් හරි ගොබ්බේ තමයි ඉතින්. Voting begins in 21 seconds. තප්පර 20කින් විතර අපිට වෝට් ගන්න පුළුවන්. කට්ටිය දාලා තියෙනවා ලැන්ඩ් පන්ට් ඉස් ෆැන්ටම් කියලා. කවුද ලැන්ඩ් පන්ට් කියන්නේ? ලැන්ඩ් පන්ට් කියන්නේ ඔය මේ කොළ පාට ඉන්නේ කොනේ බං, ඌ තමයි ලැන්ඩ් පන්ට් කියන්නේ. ඌට මං වෝට් එකක් දෙන්නම් මාත්. ඕනේ ඉතින් කියද්දි අපි දන්නේ නෑ. ඌට අපි දීලා බලමු. මෝ වුණත් ඉතින් සුපිරියක් නේ. එනේ මූ කොහොම නේද දන්නේ බං, මටත් හොයාගන්න බෑ. මං මට ඉම්පෝස්ටර් වෙන වෙලාවට බං මං මේ මොකෙක්වත් මරන්න කලින් මුන් කියනවා මං ඉම්පෝස්ටර්. කොහොම වෙනවද මන්ද බං, හැකර්ලා ඉන්නවද දන්නෙත් නෑ. බලමු. ඌ ඉම්පෝස්ටර් කෙනෙක්. අරුන් කොහොම හරි ඉතින් හොයලා බං. තව එකයිලු ඉම්පෝස්ටර්ස්ලා ඉතුරු. කවුද ඒ ලයිට් ඇව්වේ? ලයිට් අපි හදන්න යන්න ඕනේ. අපි ටාස්ක් ටික කරමුකෝ බං. දැන් යමු. එතනින් අරක දාලා යමු. අර හිට පුරවන්න. ඔකෝ තියෙනවා බං. කොහෙටද යන්නේ? වමට ගිහිල්ලා යමු. ලව් එන්ජින් එක පරණි කලින් ඉඳන්ම කරපු එක නේ බං. ඒකට ඒකින්ද කරලා ඉන්න ඕන. ඔහොම දැන් යමන් අර හිට ආයේ. පොඩි පොඩි ටාස්ක් තියෙන්නේ ඈ. මාන් මෙයා උඹලත් දාගෙන බලහන් ඈ. සුපිරිම ගේම් එකක්. අණ්ඩ අරු යනවා අම්බෝ. සුපිරි ගේම් එකක් ඈ අඩේ. ලෙජන්ඩරි මං ඈ සුපිරි. මං මේ ඊ වෙලේ මං දාගත්තේ මේක. ආයෙ ඔතනත් මෙහා කරමු අප්ලෝඩ් එක දෙමු. හෙඩ් ක්වාටර්ස් වලට දාන්නේ. හරි ඒකත් ගියා. දැන් ආයෙ යමන් කොහෙටද දැන් යන්න තියෙන්නේ? අන්තිම ටාස්ක් එක ඔක තිබිලා තියෙන්නේ. හරි එකපාරින්ම ටාස්ක් එක කරා. ලෙජන්ඩරි එකෙන් මැරිලා කළු පාට එකා මැරිලා. කළු පාට එක තමයි මැරිලා තියෙන්නේ. කවුද දන්නේ නෑ නේ බං අනිත් ඉම්පෝස්ටර්. තව එකයි ඉතුරු. මං දැන් ඉතින් නිකන් ඉන්න. පොඩ් තප්පරයකට විතර කතා කරන්න නැතුව හිටියේ බං මේ දැන් ඉතින් බොරොන්න බං කතා කරන්නේ නේ බං. අප්පට. ඕකනේ බං බැරි. මට ගාඩියන් ඒන්ජල් නම් සෙට් වුණා. ගාඩියන් ඒන්ජල් සෙට් වුණා දැන් සුපිරි. අරුව ඉක්මනට එලවන්නේ නෑනේ. දැන් එලවයි. අම්මා. පෙපරියට මං ගහනවා ඈ ගේම් එක.. කවුද ඉම්පෝස්ටර් කියලා දාලා තියෙන්නේ? පවර් කවුද මං මැරුවේ? ඔව් පවර් ඩේරිද කවුද මොකද්ද මං මැරුවේ බං. ඌට මෙයා කරා. හරිද දැක්කද රෙඩ් කියන එක ගහන්න දන්නවා වගේ බං හොඳට. සුපිරි ඉතින් දැන් ඌව එලවයි ඈ. සුපිරි. ඌව ඉක්මනට එලවන්නේ නෑ බං. එලවන්න ඕන ඌව. 18 ඉක්මනට එලවහන් ඌ කව. ඕකට වෝට් කරපන්. මං මැරුවනේ හොඳ වැඩි ඌකට. මරන්න නැතුව හිටියනම් හරි නෑ බං. මිනින්ට පිස්සු අණ්ඩ හරි. උන්ට ඉතින් බං සුපිරිම ගේම් එකක් අඩේ ඈ. උන්ට ඉතින් බං අදට වීඩියෝ එක ඉවර කරන්න තමා දැන් යන්නේ. සුපිරිම ගේම් එකක් බං දාගෙන බලපන් ඈ. උඹලත් ආසයි බං කොහොම ඇත්ත කියන්න බං සුපිරිම ගේම් එක. එහෙනම් කොල්ලෝ අදට යනවා. ආයෙ අලුතින් වීඩියෝ එකකින් අනිවාර්යෙන්ම එනවා. ඊළඟ සතියේ කියන්න බෑ. අනිවාර්යෙන්ම එන්න. හරි බයි.